iPhone genuine බැටරියක් රීප්ලේස් කරන්න ඔයා අපේ ෂොප් එකට එනවා නම් අනිවාර්යයෙන්ම මතක් කරලා මේ දාලා තියෙන නම්බර් එකට මැසේජ් එකක් දාලා වෙලාවක් වෙන් කරගෙන එන්න. ඒක ඔයාගේ කාලෙත් ඉතුරු කරලා අපේ කාලෙත් ඉතුරු කරන දෙයක්. ඒකත් එක්ක සමහර වෙලාවට සමහර මොඩල් වල ස්ටොක්ස් නැති වෙන්න පුළුවන්. ඉතින් ඒකත් ඔයා කලින් මැසේජ් එකක් දාලා අපෙන් අහලා ආවොත් අනිවාර්යයෙන්ම අපිට ඕඩර් කරලා තියන්න පුළුවන් ඔයා එන ටයිම් එකට. ඒකත් එක්ක මතක් කරන්න ඕන විශේෂම දේ තමයි මේකෙදි යන කාලය ගොඩාක් අඩු කරගන්න පුළුවන්. ඔයා ෂොප් එකට එන්න කලින් ඔයාගේ ෆෝන් එක ලේටස්ට්ම අප්ඩේට් එකට අප්ඩේට් කරලා තිබුණොත් ඒකට විශේෂම හේතුව තමයි ඔයාගේ iPhone එකේ parts and repair history වල බැටරි ස්ටේටස් එක ජෙනුයින් කියලා පෙන්වන්න නම් අනිවාර්යයෙන්ම මේ ෆෝන් එක ලේටස්ට්ම අප්ඩේට් එකට අප්ඩේට් කරලා තියෙන්න ඕනේ. ඉතින් ඔයා බැටරි රීප්ලේස් එකකට නම් එන්නේ ඔයාගේ බැටරි එක සාමාන්‍ය මට්ටමින් අපි හිතමු 75 74 වගේ වෙන්න බැහැලා කියලා. ඒත් ඔයාට පුළුවන් ලේටස්ට්ම අප්ඩේට් එකට දාගෙන අරන් එන්න. ඒකෙදි ඔයාගේ කාලේ ගොඩක් ඉතුරු වෙනවා.